කොහොමද මගේ යාළුවනේ? වෙනස ලෝකේ තාක්ෂණය පිළිබඳ අලුතෙන් විස්තර හොයාගන්න. ඉතින් පිළිගන්න අදත් ඔයාලා මගේ ටෙක්කොම් YouTube channel එකට. ඉතින් මගේ යාළුවනේ අද නම් ඔයාලට කියලා දෙන්න යන්නේ Microsoft Office 2010 වල ටියුටෝරියල් එක. ඒ කියන්නේ මම මුලින්ම තෝරගත් Word එක. ඉතින් Word වල ටියුටෝරියල් එකත් එක්ක අද මම ඔයාලට අපේ ටියුටෝරියල් part 1 එක කියලා දෙනවා. ඉතින් මගේ යාළුවනේ වැඩි කතාවක් නොකර අපි වීඩියෝ එකට ගිහිල්ලා යමු. ඉතින් වීඩියෝ එක බලලා ඔයාලට මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් පල්ලෙහා රතු පාට subscribe button එක click කරන්න අමතක කරන්න එපා. ඒ වගේම bell icon එක click කරන්න අමතක කරන්නත් එපා. ඉතින් මගේ යාළුවනේ දිගටම මේ ටියුටෝරියල් එකත් එක්ක ඔයාලා මගේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්න මේ ටියුටෝරියල් බලන්න. ඉතින් යාළුවනේ වැඩි කතාවක් නොකර අපි වීඩියෝ එකට ගිහිල්ලා බලමු. ඉතින් මගේ යාළුවනේ ඔයාලා එකතු වෙලා ඉන්නේ මේ Office Word එකේ ටියුටෝරියල් එකේ part 1 එකත් එක්ක. ඉතින් කියන්න ඕනේ තාමත් ඔයාලගේ මේ software එක නැත්තම් මම free ඒක download කරගන්න ඕන link එක ඔයාලට දාන්නම් පල්ලෙහා description එකේ. ඉතින් යාළුවනේ ඔයාලා එකෙන් ගිහිල්ලා software එක download කරගෙන ඔයාලගේ PC එකට install කරගන්න. ඊට පස්සේ ඒක open කරගන්න. ඉතින් මම ඔයාලට පෙන්නන්නම් open කරගෙන Microsoft Word 2010 එක. ඉතින් ඔයාලට පේනවා වීඩියෝ එකේදී මේ විදිහට. මුලින්ම ඔයාලට පෙන්නන්නේ මෙන්න මේ විදිහට තමයි ඉන්ටර්ෆේස් එක. සමහරවිට මේක new කියලා හයි මොකද මේකේ Microsoft Office ලාගේ තියෙනවා 2007 තියෙනවා. එතකොට 2010 මම නම් මේ ඉන්ස්ටෝල් කරලා තියෙන 2010 එක. මොකද මම ඒක use කරන්නේ මට ඒක ලේසි නිසා. ඉතින් කිසිම ප්‍රශ්නයක් නැහැ. ගොඩක් 7 වුණත් 2010 වුණත් කිසිම ප්‍රශ්නයක් නැහැ. මේ වගේ තමයි ඉන්ටර්ෆේස් එක තියෙන්නේ මුලින්ම. ඉතින් මේ වගේ ඔයාලට මෙන්න මෙතන තියෙනවා line කීපයක් clipboard font paragraph style මේ වගේ ගොඩක් දේවල් තියෙනවා. එතකොට මෙතන උඩ තියෙනවා tab වගේක් home insert page layout ඒ වගේ ගොඩක් දේවල් තියෙනවා මේ විදිහට පේනවා ඔයාලට. ඉතින් මගේ යාළුවනේ ඔයාලා ජොබ් එකක් කරන කෙනෙක් හරි නිකන් ගෙදරට වෙලා ඉන්න කෙනෙක් හරි කොහොම හරි කමන්නේ ඔයාලට අනාගතයේ දවසක තමන්ගේ PC එකකින් ලියුම type කරගන්න ඕන වුණොත් ඔයාලා use කරන්නේ මෙන්න මේ Microsoft Word කියන එක තමයි. ඉතින් මගේ යාළුවනේ අපි බලමු කොහොමද මේකේ වැඩ කරන්නේ කියලා. ඉතින් වීඩියෝ ගොඩක් දිග වෙන නිසා අද මම ඔයාලට පුංචි දේවල් ටිකක් කියලා දෙන්නම්. දිගටම වීඩියෝ ටියුටෝරියල් එක බලන්න. ඉතින් එහාට ගොඩක් දේවල් තියෙනවා ඔයාලා මේකේ දන්න නැති දේවල් ඉඳලා. ඉතින් යාළුවනේ මුලින්ම මෙන්න මෙතන තියෙනවා. ඔයාලට පේනවා මෙතනට ගියාට පස්සේ කර්සර් එක මෙතෙන්ට ගියාට පස්සේ ඔයාලට පේනවා මෙතන යටින් වැටෙනවා font කියලා. ඉතින් මේක shortcut key එකක් වැටෙනවා. ඔයාලට keyboard එකෙන් ගිහිල්ලා මෙතන type කරගන්න පුළුවන් control එකත් එක්ක shift එකත් එක්ක F type කරොත්. ඉතින් මම ඉච්ච දේවල් කියන්නේ ඔයාලට දැනට මෙන්න මේ විදිහට ඔයාලට තියෙනවා මෙතන font ගොඩක්. ඔයාලගේ PC එකේ තියෙන fonts තමයි. ඉතින් ඔයාලගේ PC එකේ fonts නැත්තම් මම fonts download කරගන්න ඕන link එකත් ඔයාලට දාන්නම්. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් Google එකේ search කරන්න ඔයාලට ඕන fonts වර්ගේ. ඒ කියන්නේ ඉංග්‍රීසි fonts හරි සිංහල fonts හරි කියලා type කරවාට පස්සේ Google එකේ ඕන තරම් websites තියෙනවා මේවා download කරගන්න. ඉතින් මම ඔයාලට එක font එකක් පෙන්නන්නම්. අපි බලමු ගිහිල්ලා font එකකට. මම මේ font එක තෝරගන්නවා. ඉතින් මෙන්න මෙතනින් font එක තෝරගන්න පුළුවන් ඔයාලට ඕන කරන font එක. ඒ වගේම මෙන්න මෙතනින් ඒ font එකේ size එක ඔයාලට තෝරගන්න පුළුවන්. මම දැන් ඔයාලට type කරලා පෙන්නනවා. මේ size එක තියෙන්නේ මෙතන තියෙන 11යි කියලා. ඉතින් මම මෙතන size එක දැන් ඊළඟට දාග ගන්නවා 28කට. අපි බලමු ඊළඟට type කරන අකුරු. ඔයාලට පේනවා මේක ඊළඟට type කරන අකුරු ගොඩක් ලොකුයි අරට වඩා කියලා. ඉතින් අපි ඊළඟට දාගමු 72 කියලා. ඉතින් 72කට දාගත්තට පස්සේ මෙතන font එක ගොඩක් ලොකු වෙනවා. ඉතින් ඔයාලට මම මේක අමුතුවෙන් කියලා දෙන්න ඕනේ නැහැ. ඔයාලා ඒක දන්නවා. ඉතින් අපිට මේ ඔක්කොම එකම ගානට ගන්න ඕන. ඔයාලට ඕන font size එක මේ විදිහට තෝරන්න පුළුවන්. තෝරන්න කලින් කරන්න ඕනේ මේ අපිට ඕන size එකේ අකුරු විතරක්. ඉතින් මෙන්න මේ විදිහට එකම ගානට ගන්න ඕන නම් ඒ ටික විතරක් select කරලා මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් font size එකක් තෝරගන්න. ඉතින් යාළුවනේ අපි හිතමු ඔයාලට මේකේ මම මෙතන වචන විදිහට කඩා ගන්නවා මේක. ඉතින් මේ විදිහට ඔයාලට මේ එක කොටසකට ඕන පාටක් දාගන්න පුළුවන්. මෙන්න මෙතනදී මේ තියෙන ඔයාලට පාට ගොඩක්. ඉතින් ඔයාලට මේ පාටවල් මැච් වෙන්නේ නැත්නම් මෙතන more colors යන්න පුළුවන්. more colors ගිහිල්ලා මෙන්න මෙතනින් තෝරගන්න පුළුවන් ඕන පාට. එතකොට මෙන්න මෙතන මේ කොටුවේ වැටෙනවා ඔයාලට මෙතන අපි තෝරන මෙතන select කරන පාට. ඉතින් මෙතන custom එකට ගිහිල්ලා වුණත් ඊට පස්සේ ඔයාලට ඕන පාටක් තෝරගන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැහැ. මම දැනට මේ පාට
සිලෙක්ට් කරලා ඔයාලට පෙන්වන්න. ඉතින් ඕකේ ඊට පස්සේ ඔයාලට එතන ඕකේ වෙනුවට එන්ටර් කීබෝඩ් එකේ එන්ටර් ප්‍රෙස් කරත් ඔයාලට පුළුවන් එතන ඒක ඕකේ කරගන්න. ඉතින් යාළුවනේ දිගටම ටියුටෝරියල් එකත් එක්ක එකතු වෙන්න. ඉස්සරහට ගොඩක් දේවල් මම මේ ගැන කියලා දෙනවා. Microsoft Office සම්පූර්ණ ටියුටෝරියල් එකම ගෙනල්ලා දෙනවා. ඉතින් යාළුවනේ ඔයාලා හිතනවා නම් වීඩියෝ එක හොඳයි කියලා පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරන්න. ඉතින් යාළුවනේ අපි ඊළඟට හමු වෙමු Microsoft Office Word 2010 එකේ ටියුටෝරියල් එකේ part 2 එකත් එක්ක. ඉතින් මගේ යාළුවනේ හැමෝටම සුබ දවසක්.